ඔන්න ඉතින් ආයමත් පුංචි නිවාඩුවක් ලැබුණා. ඉතින් අපි හිතුවා ආයම ඉතින් ගොඩාක් ලොකු නිවාඩුවක් නැති නිසා චූටි තැන්වල කීපයක් ඇවිත් යනවා හොඳයි කියලා. ඉතින් අපි එහෙම හිතලා ඉතින් ආයම හිතුවා අපි යනවා කියලා දකුණු පැත්තට. ඉතින් දකුණු ලක පැත්තත් සංචාරය කරන්න ඉතාම හොඳ ප්‍රදේශයක්. ඉතින් මේ ප්‍රදේශයේදී අපි තෝරගත්ත මේ පාර හැමෝම කතා කරන මුරුතවෙල ගිනිපෙට්ටි පාලමට යන්න ඕනේ කියලා. ඉතින් යන්න ඉස්සෙල්ලා අපි නිවසෙන් පිට වෙලා ওই අතරමඟ යනකොට අපිට මොන ගැහුණා රුහුණු බොජුන් හල. අපි හරි මාසයි රුහුණු බොජුන් හලෙන් කැම කන්න. ඉතින් මේ ඒ පළවෙනි ස්ථානයේ නවතිලා උදේ ආහාර වේල ගත අවස්ථාව. ඉතින් මේ වෙලාවේ උදේ 8 විතර වෙලා වෙන්නේ නැති මේ වෙලාවේ ඉතින් අපි නවතිලා පුංචි ආහාරයකුත් අරගෙන ඒ අවට සිරි නරඹලා නැවතත් අපි පිටත් වෙන්න සූදානම් වුණා. ඉතින් මේ මුරුතවෙල ජලාශයට එන්න පුළුවන් විදි ගොඩක් තියෙනවා. අපි ගාල්ලෙන් එනවා නම් ගාල්ලෙන් හයිවේ එකට ප්‍රවේශ වෙලා මාතර පැත්තට අපි කතරගම පැත්තට ගමන් කරනකොට බෙලියත්තෙන් අපිට පුළුවන් පිට වෙන්න එක්සිට් වෙන්න. බෙලියත්තෙන් වීරකැටියට ගිහිල්ලා වීරකැටියෙන් ජූලම් පිටියට ගියාම මේ මුරුතවෙල ජලාශයට යන්න පුළුවන්. කිලෝමීටර් 88ක් විතර වගේ ඒ ප්‍රදේශයේදී ආවරණය වෙනවා. එහෙම නැත්නම් අපිට මාතරට ගිහිල්ලා මාතරෙන් හක්මනට ගිහිල්ලා හක්මනෙන් වලස්මුල්ල ජූලම් පිටියට ගිහිල්ලා කිලෝමීටර් 45ක වගේ දුරකින් යන්න පුළුවන්. ඒ වගේම අපිට බැදිගමින් යන්නත් පුළුවන්. කතරගම ඉඳන් එනවා නම් අපිට පුළුවන් බැදිගම හරහා ඒ වගේ එක්සිට් වලින් හැරලා වීරවිලට ගිහිල්ලා මේ මුරුතවෙල ජලාශයට යන්න පුළුවන්. මේ මුරුතවෙල ජලාශය ගැන කතා කරනවා නම් මේ ජලාශය පුරාවිද්‍යාත්මක කැණීම් රැසකට සම්බන්ධ වූ ජලාශයක්. 2013 දී කරන ලද සමීක්ෂණයකින් හෙළවුණු කරුණක් තමයි මුරුතවෙල ජලාශයේ ජල මට්ටම අඩුවන ස්ථානයක් හඳුනා ගැනීමට හැකි වූ බව. ජලාශයේ ගිලී ඇති පොහොර යකඩ උදුන් ඇති බව එහිදී අනාවරණය කරගන්න පුළුවන් වුණා. විසිරී ඇති මැටි භාණ්ඩ පරීක්ෂණයකුත් මේකෙදී හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කියනවා නම් ඒකෙන් අදහස් කරනවා රෝහණ රාජධානී ජනවාස වූ රම්මලය කන්ද පාමුල පිහිටි මේ ජලාශවල මේ පුරාණ උරුමයන් ජලයෙන් යට වෙලා තියෙනවා කියලා. ඉතින් ඒක ඓතිහාසික පසුබිමකුත් තියෙනවා වගේම ඊටාම දැකුම්කලු ලස්සන විනෝදජනක අවස්ථාවකුත් ඒකදී අපිට දකින්න පුළුවන්. ඒ වගේම මුරුතවෙල ජලාශය ප්‍රධාන ජලාශයේ වැව් කණ්ඩිය උඩට ගියාම මේ මනරම් දර්ශනය අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා. ඔබට පේනවා ඈතින් මේ පොඩි දිය කඩਿੱත්තක් වගේ තනක් පේන්න තියෙනවා. එතනදී වෙන්නේ ප්‍රධාන සොරවුව මගින් පිට කරන ජලය ගම්මානයට මාර්ග දෙකක් හරහා විසිරුවා හැරීම. ඉතින් මේ ජල මාර්ග දෙක බෙදී යන්නේ පල්ලෙහා තිබෙන මේ කුඩා සොරවුව වගේ එම ස්ථානයේ ටිකක් ජලයේ වේගයෙන් ගලාගෙන එනවා. ඉතින් ඒක මේ උඩට මෙහෙම දිස්සුනාට දැන් අපි බලමු ඊළඟට පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා මේක කොයි ආකාරයකටද අපිට දර්ශනය වෙන්නේ කියලා. මේ පල්ලෙහාට ගියාම ඔන්න ඔය මට්ටමට තමයි අපිට දර්ශනය වෙන්නේ. මේකේ සාමාන්‍ය ජල මට්ටම ඔය වගේ වේගයකින් සහ මීට වඩා වැඩි වේගයකින් උත් ගලාගෙන යන අවස්ථා තියෙනවා. සමහර අය මෙතනදී මම දැකලා තිනවා ස්නානය කරනවා. ස්නානය කිරීම විනෝද ජනක තමයි. හැබැයි අපි ආරක්ෂාකාරී වීමත් ඉතාම වැදගත් මෙවැනි ස්ථානවල දිය නානකොට. මොකද අපි නොදන්න තැන්වල දිය නානකොට උටක් ඒකටත් අපි කල්පනා කරන්න ඕනේ. මොකද ජල පහර වේගවත්ව ගලාගෙන යන අවස්ථාවලදී අපි නොසිතූ දේවල් වෙන්න පුළුවන්. මෙහෙම ජල පහර මෙතනින් දෙපසට බෙදලා ගිහිල්ලා එකක් ගම්මානය දිගේ ගලාගෙන යනවා. ගම්මාන දිගේ ගලාගෙන යන පොඩි විශේෂත්වයක් තිබෙනවා. එක්තරා තැනකදී අපිට හම්බ වෙනවා ඇල මාර්ගයක් උඩින් තවත් ඇල මාර්ගයක් යනවා. ඔබට දැන් ඊළඟට දර්ශනය වෙන්නේ මෙන්න මේ අවස්ථාව තමයි අපම ඔබට මේ ප්‍රකාශ කරේ. පල්ලෙහාන් පොඩි ඇල මාර්ගයක් යනවා. උඩින් ඇල ඇල මාර්ගයේ පාලමක් දිගේ තමයි මේ ගිහිල්ලා තියෙන්නේ. මේ පාලම ඊටම දැකුම් කළු ස්ථානයක්. මෙතන තමයි බොහෝ දෙනෙක් ජල ස්නානය කිරීමට පැමිණෙන්නේ. ඉතින් මෙතන ඉඳගෙන ජල ස්නානය කරනවා. මේකට ටිකක් ජඹුරු තැනක්. ඉතින් පරිස්සමෙන් තමන්ගේ ආරක්ෂාවත් සහිතව විනෝදේ ලබා ගන්න තරක් කමක් නැහැ. ඉතින් මේක දිහා බැලුවහම මේක දිගට ලස්සනට ගලාගෙන යනවා. ඒ වගේම මේ ඊටාම මනරම් ගම්මානයක්. ඉතින් ඒ වගේම දැනුම විනෝදය හැමදේම ලබා ගන්න පුළුවන් තැනක්. ඉතින් දකුණු ලක තිබෙන මේ සුන්දර ස්ථාන වලින්
තවත් ජනප්‍රිය වෙලා තියෙන ස්ථානයක් තමයි මේ මූර්ත වෙන. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී තවත් මෙවැනි ස්ථාන රසක් ඔබත් සමග බෙදා හදාගන්න. ඉතින් අපි මේක පවත්වාගෙන යන්නේ know how කියන නාලිකාවේ අපේ YouTube channel එකේ. ඒකේ අපිට අධ්‍යාපනයක කොටස් ඊළඟට ඔයාලගේ විනෝදයේ කොටස් මෙවැනි ස්ථානීය කොටස් අපි හඳුන්වලා දෙනවා. ඉතින් ඒකත් subscribe කරලා අපට උදව් කරන්න කියලා ඉතාම ආදරෙන් ඔයගොල්ලෝගෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඔබ හැමෝට ස්තුතියි.